ස්මාර්ට් ක්ලාස්රූම් එක තමයි නැනමිහිර කියලා කියන්නේ. ඉතින් ඔන්න අදත් අපි ආරම්භ කරන්න තමයි සූදානම් වෙන්නේ. හරියටම හවස 4ට අපේ ස්මාර්ට් ක්ලාස්රූම් එකේ. ඉතින් පුංචි යාළුවෝ දන්නවා මේ දවස්වල අපි ඕගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්නේ අපේ මෙන්න මේ තියෙන ශිෂ්‍යත්ව ජයමග 2021 ප්‍රශ්න පත්‍ර කටලය කියලා. හැබැයි අද වෙනසකටත් එක්ක මේ ප්‍රශ්න පත්‍රේ ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම ලකුණු 100න් 100 ගන්න පුළුවන් වෙන්න ඕන නිසා අපි හිතුවා සිංහල පෙළපොතත් එක්ක ඕගොල්ලන්ට නිරන්තරයෙන් මෙන්න ගැටලු ගැන සාකච්ඡා කරන්න ඕනි කියලා. ඒ නිසා පස්වෙනි ප්‍රශ්න පත්‍රේනේ අද අපිට සාකච්ඡා කරන්න තියෙන ප්‍රශ්න පත්‍රේ පැත්තකින් තියලා දුවලා ගිහිල්ලා අරන් එන්න අපේ සිංහල පෙළපොත. එහෙමනම් අපි ආරම්භ කරනවා අපේ නැනමිහිර ස්මාර්ට් ක්ලාස්රූම් එක. පුංචි ඔයගොල්ලෝ දන්නවා අද දවසේදීත් ඔයගලන්ට පුළුවන්කම තියනවා කියලා අපිත් එක්ක මේ ස්මාර්ට් ක්ලාස්රූම් එකේ ඉඳගෙන පාඩම් ඉගෙන ගන්න ගමන් තෑගි දිනා ගන්නත්. ඉතින් CBL සමපෝෂ වෙතින් අද දවසේදීත් ඔයගලන්ට පුළුවන්කම තියනවා සමපෝෂ දිනන දරුවෝ දවසේ පැනයට නිවැරදි පිළිතුරු ලබා දීලා එහෙම පිළිතුරු ලබා දෙන 3 දෙනෙක්ට අද දවසේදීත් ජයග්‍රහණය කරන්න. ඒ විතරක් නෙමෙයි බොහොමත්ම නිර්මාණාත්මකම රචනාව අපිට යොමු කරලා ඇට්ලස් වෙතින් ත්‍යාග දිනා ගන්නටත් ඔබට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි දුවේ පුතේ ඔයගොල්ලෝ හොඳටම දන්නවා අපිත් එක්ක රූපවාහිනී නාලිකාව ඔස්සේ ජාතික නාලිකාවෙන් අපිත් එක්ක සම්බන්ධ වෙනවා වගේම අපේ ස්මාර්ට් ක්ලාස්රූම් එකට ඔයගලන්ට එන්න පුළුවන්කම තියෙනවා රූපවාහිනී ජාතික පාසල YouTube නාලිකාව ඔස්සේ. ඉතින් අපේ පුංචි යාළුවෝ හැමෝටම ආරාධනා කරනවා ජාතික නාලිකාවෙන් සජීවීව වගේම අපේ YouTube නාලිකාව හරහත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක අද අපේ පන්තියට ආවේ කවුද? පුංචි ඔයගලන්ට පාඩම් කියලා දෙන්නේ කවුද කියලා ඔන්න හඳුන්වා දෙන්න තමයි සූදානම් වෙන්නේ. ඒ තමයි උඩුගම්පල ප්‍රාථමික විද්‍යාලයේ ආචාර්ය අජිත් කුලරත්න ගුරු මහත්මයා. අයබෝන් සර්. අයබෝන්. ඉතින් අජිත් සර් ඔයගොල්ලොත් එක්ක නැනමිහිර ආරම්භයෙන් යනම ඉන්න ගුරුවරයෙක්. ඔයගොල්ලන්ට ගොඩාක් වැරදි අඩුපාඩු බොහොම ලේසියෙන් හඳුනගන්නේ කොහොමද කියලා සර් ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒක නිසාම සර් සූදානම් සිංහල පෙළපොත ඇසුරෙන් ඔයගොල්ලන්ට ඇතිවෙන ගැටලු ගැන සාකච්ඡා කරලා ඒ ලකුණු ටිකත් බොහොම ලෙහෙසියෙන් පහසුවෙන් ශිෂ්‍යත්ව විභාගයේදී ඔයගොල්ලන්ට ලබා ගන්න උදව් කරන්න. ඔව්. ඉතින් ආදරණීය දුවේ පුතේ මුලින්ම ඔයගොල්ලෝ හැමදෙනාටම අයබෝන් කියනවා. බොහොම ආදරෙන් පිළිගන්නවා. පාඩම් කරනවා. අම්මලා නිතර කියනවා පාඩම් කරන්න කියලා. නේද? මොනවද පාඩම් කරන්න ඕනේ? පාඩම් කරන්න ඕනේ මොනවද? එතකොට දැන් අපේ දරුවෝ කල්පනා කරනවා මොනවද අපි ශිෂ්‍යත්ව විභාගයට පාඩම් කරන්නේ? ඉතින් ඒකට පුතේ මට හිතෙනවා ඔයගොල්ලන්ට උදව් කරගන්න පුළුවන් හොඳම දේ. හොඳම දේ තමයි අපේ දුල පුතාලගේ සිංහල කියවීම් පොත් ටික. ඒ කියන්නේ 3 පන්තියේ සිංහල කියවීම් පොතක් තියෙනවා, 4 ශ්‍රේණියේ සිංහල කියවීම් පොතක් තියෙනවා, ඒ වගේම 5 ශ්‍රේණියේ සිංහල කියවීම් පොතක් තියෙනවා. ඉතින් මම කල්පනා කරා පුතේ දුවේ ඔයගලන්ට අද දවසේ සිංහල කියවීම් පොතේ මොනවද අපි විශේෂයෙන් බලා ගන්න ඕනේ? සිංහල කියවීම් පොත කොහොමද අපි විභාග ජයග්‍රහණයට උදව් කරගන්නේ, ඉවහල් කරගන්නේ? අන්න ඒ ගැනයි අද දවසේ කතා කරන්නේ. අපි ප්‍රශ්න පත්‍ර කරනකොට තමයි අපිට ගොඩාක් ගැටලු වෙන්නේ. මෙන්න මේ තැන්වලදී මම උත්තරේ මෙහෙම ලිව්වා ඒ උනට මගේ ලකුණු මෙච්චරයිනේ කියලා ගොඩාක් පුංචි යාළුවෝ අපිට කියන දෙයක් සර්. ඉතින් ඒ පසුතැවීම නැති වෙන්න තමයි ඔන්න අපි ඔයගලන්ට ලෙහෙසියෙන්ම ගන්න පුළුවන් ලකුණු ටික අද අරගෙන දෙන්න හදන්නේ. පැහැදිලිවම. දැන් මොකද දුල පුතාලා හැමෝම ගාවම තියෙනවා සිංහල කියවීම් පොත්. මේ කියවීම් පොතෙන් වැඩ ගන්න බැරිකමයි තියෙන්නේ. වැඩ ගන්න දන්නේ නැතිකම තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඒ නිසා සිංහල කියවීම් පොත කොහොමද විභාගයේ ඉහළ ලකුණකට ආධාර කරගන්නේ? පුතේ අපිට සිංහල කියවීම් පොතෙන් මොනවද ගන්න පුළුවන් දේවල් විභාගෙට? දැන් ඔන්න මව්බස කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා අපේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ලකුණු 100න් සාමාන්‍ය ලකුණු 30කට ආසන්න ප්‍රමාණයක් ආවරණය කරන කොටසක්. ඒ වගේම ඔබ පිළිතුරු ලියන මාධ්‍ය සිංහල. ඒ නිසා අපේ දූල පුතාලාට මේ මව්බස කොටස ගොඩාක් වැදගත් වෙනවා. මොකද අනිත් එක තමයි විභාගෙදී අකුරක් නැර බලන කොටසක් තමයි මේ මව්බස කොටස. ඒ නිසා අපි කතා කරමු මේ මව්බස කොටසට පෙළපොතෙන් ලැබෙන දායකත්වය. මම මේක පුතේ එක එක මාතෘකා අරගෙන කතා කරන්නම්. එකක් තමයි ඔබට පුළුවන් වාක්‍ය රටා ඉගෙන ගන්න. වාක්‍ය රටා ඉගෙන ගන්න පුතේ හොඳම අවස්ථාව තමයි සිංහල කියවීම පොත්. වාක්‍ය රටා කියලා කියන්නේ දැන් ශිෂ්‍යත්ව විභාගයේදී එනවා ඔබට බොහෝ අවුරුදු වල වගන්ති කීපයක් දෙනවා පුතේ. සුදුසු ක්‍රියාපද තෝරන්න, සමහර අවස්ථාවල උක්ත පද තෝරන්න. මෙන්න මේ සඳහා දායක කරගන්න පුළුවන් පොත. කොහොමද? දැන් බලන්න පුතේ පොතේ අපිට හම්බ වෙනවා එක එක පාඩම්. ඒ පාඩම් වල තියෙනවා මෙන්න මේ වගේ වගන්ති. දැන් මේ බලන්නකො මේ වගන්තිය.
සතියේ දවස් 5ම පාසල් යන අත්තම්මලා සිටිති. දැන් මේ වගන්තියේ මොකක්ද අපිට ඉගෙන ගන්න පුළුවන් දේ? ව්‍යාකරණ පාඩම මොකක්ද? පුතේ බලන්න මේ වාක්‍යයේ සිටිති කියලා ඉවර කරලා තියෙනවා. දැන් සිටිති කියන එක අපි කියනවා මේ වාක්‍යයේ තියෙන ආඛ්‍යාත කියලා. ආඛ්‍යාත කියන පුතේ වාක්‍යයක තියෙන අවසාන ක්‍රියාපදේ. එතකොට කවුද මේ සිටින්නේ? ඔබට පේනවා සිටින්නේ අත්තම්මලා. එතකොට ඔන්න එහෙමනම් අපිට අදහසක් ගන්න පුළුවන් වගන්තියක කරන කෙනා බහුවචන නම් ක්‍රියාපදේ අවසාන ක්‍රියාපදේ බහුවචනයි. ඒ නිසා ඔබට පුතේ පුළුවන් මෙන්න මේ වගේ අවස්ථා ඔබේ පෙළපොතෙන් හොයාගන්න. අපි තව උදාහරණයක් අරගෙන බලමු. සූර්ය රශ්මිය ලෝකයට අප්‍රමාණ වැඩ සලසන්නේය. දැන් මට කියන්න බාන පුතේ මේ වගන්තියේ කරන කෙනා කවුද? ඒ කියන්නේ කර්තෘ කවුද? කර්තෘ කවුද? දැන් කර්තෘ හොයාගන්නේ කොහොමද? දැන් බලන්න වගන්තියේ තියෙනවා වැඩ සලසන්නේය කියලා. අපි පුතේ කර්තෘව හොයාගන්නේ වාක්‍ය අවසාන ක්‍රියාවෙන් ප්‍රශ්න කරලා. වැඩ සලසන්නේ කවුද? වැඩ සලසන්නේ කවුද? සූර්ය රශ්මිය. එහෙනම් ඔන්න පැහැදිලි ඇති සූර්ය රශ්මිය සලසන්නේ. අප්‍රාණවාචී පදයකට එහෙනම් ඒක වචන ආඛ්‍යාතයක් දාන්න ඕන කියන කාරණාවක් මතක ඇති. නේද පුතේ? ඉතින් ඔන්න ඔය විදිහට වාක්‍ය රටා අපට ඉගෙන ගන්න හොඳම අවස්ථාව තමයි අපේ සිංහල කියවීම පොත්. පැහැදිලිවම. මේ බලන්න. තව උදාහරණයක්. ඔහු දොඩම් ගෙඩියකින් අඩක්ගෙන හිරු එළියට ඇල්ලීය. දැන් මේ වගන්ති අවසාන ක්‍රියාව මොකද්ද? ඇල්ලීය කියන එක. කවුද ඇල්ලීය කියන ක්‍රියාපදයෙන් උක්ත වෙන්නේ? ඔහු. එතකොට එහෙනම් ඔන්න පැහැදිලි වෙනවා පුතේ ඔහු කරන දෙයක් ගැන කියද්දි ඉවර වෙන්නේ ඒක වචනෙන්. ඇල්ලීය. ඒ වගේම තව දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් පුතේ. බලන්න ඇල්ලීය කියනකොට යයන චුට්ටක් ඈත් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් හොඳින් නිරීක්ෂණය කළොත් ඔබට පුතේ ලකුණු කීපයක් පහසුවෙන්ම එකතු කරගන්න පුළුවන් ඔබේ ප්‍රශ්න පත්‍රයේ මව්බස කොටසින්. පෙළ පොතෙන් එහෙනම් මම මේ කතා කරන්නේ ඔබට වාක්‍ය රටා උක්තාක්‍යත පද සම්බන්ධයෙන් ඉගෙන ගන්න පුළුවන් අවස්ථා. මේ බලන්න මේ මතකද කියලා? අපි ඔක්සිජන් ටිකක් දීලා බලමු. මතකද පාඩම? මොකද පාඩම? කුරුළු මිතුරා කියලා පාඩමක් තුන නේද පහේ පන්තියේ. එතකොට බලන්න පුතේ මේකේ මේ අපි ඉවර වෙලා තියෙන බලමු කියලා. අපි බලමු. එතකොට මෙන්න මේ විදිහේ වාක්‍ය රටා ගොඩාක් පුතාලා දුවලාට ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා ඔබේ සිංහල කියවීම පොත් අරගෙන. ඉතින් එහෙමනම් මේක ගැන තවදුරටත් පුතාලාට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. ඔබට පුළුවන් මෙන්න මේ විදිහේ වගුවක් හදාගෙන පුතේ. මොකද්ද වගුව? එක පැත්තක අපි උක්තය කියලා දානවා අනිත් පැත්තේ ආඛ්‍යාතය කියලා දානවා. මේ ආඛ්‍යාතය කියන වචනෙට පුතේ බය වෙන්න එපා. ආඛ්‍යාතය කියන්නේ වගන්තියක තියෙන අවසාන ක්‍රියාපදේ. දැන් මෙහෙම හිතන්නකෝ. මල්ලි ගසට නැග peer කඩයි. දැන් මේකේ ක්‍රියාපද දෙකක් තියෙනවා පුතේ. එකක් තමයි ගසට නැග. ඊළඟට කඩයි. වාක්‍යයේ තියෙන අවසාන ක්‍රියාපදයට තමයි අපි ආඛ්‍යාත කියන්නේ. එතකොට දැන් ඔයගොල්ලන්ට පුළුවන් අච්චු පොතේ තියෙන එක් එක් වාක්‍ය තෝරගෙන උක්තේ මොකද්ද? ඒකට අදාළ ආඛ්‍යාත මොකද්ද? දැන් මේ අපි දාපු එක බලන්න මේ අපි බලමු. ඔහු ඇල්ලීය. අන්න එතකොට පැහැදිලි වෙනවා පුරුෂ ලිංග පදයකට කොහොමද අපි ක්‍රියාපදේ තියන්නේ? අපි දැම්මොත් කොහොමද වාක්‍ය අවසන් කරන්නේ? මම දැම්මොත් කොහොමද වාක්‍ය අවසන් කරන්නේ? අප්‍රාණවාචී පදයකට කොහොමද වාක්‍ය අවසන් තියන්නේ කියලා. ඒ නිසා ඊටම වැදගත් පුතේ ඔයගොල්ලන්ට මෙන්න මේ පෙළ පොත උදව් වෙනවා. මෙන්න මේ වගේ උක්තාක්‍යත පද සම්බන්ධ ගැන තවදුරටත් කරුණු හොයලා බලන්න. හොඳයි. ඊළඟට බොහොම ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් දෙයක් තමයි. මොකද අපේ පුංචි දුවල පුතාලාට වර්ධින තැනක් තමයි උක්තාක්‍යාත පද සම්බන්ධය කියලා කියන්නේ. දැන් රචනාවකදී උනත් අපි මේ දවස් ටිකේ සාකච්ඡා කරපු රචනාවලිනුත් උක්තාක්‍යාත සම්බන්ධය ගොඩක් තැන්වල වැරදිලා තියෙනවා. හැබැයි අද මේ සර් කියලා දීපු විදිහට ඔයගොල්ලෝ තනියෙම අධ්‍යයනය කරොත් පොත අරගෙන කියවලා මේ විදිහට chart එකක් හදලා වැඩ කරොත් ඔයගොල්ලන්ට බොහොම ලේසියෙන් මේ කොටස් ටික හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා නේද සර්? පැහැදිලිවම. ඒ වගේම පුතේ අපේ පාඩම් ඒකක අවසානයේ ඇතැම් පාඩම් ඒකක අවසානයේ තියෙනවා අභ්‍යාස. මෙන්න මේ අභ්‍යාස වලිනුත් අපිට පුළුවන් තවදුරටත් උක්තාක්‍යාත පද සම්බන්ධ පිළිබඳ තොරතුරු හොයන්න. දැන් මේ බලන්න පහ ශ්‍රේණිය සිංහල කියවීම පොතේ 32 වෙනි පිටුව. සුදුසු ක්‍රියාපදයේ වරහන් තුලින් තෝරන්න. වරහන් තුලින් තෝරන්න තියෙනවා මල් වැහි.
දැන් මල් වෙහි කිව්වහම වසීද වසිතිද? දැන් පුතාලා බලන්න මේ වගන්තියේ කියවෙන්නේ මල් වැස්සක් ගැන. දැන් මේ දවස්වලත් වහිනවා හැබැයි මල් වෙහි කියන්න නම් බෑ අපිට නේද? තද වෙහි පුතේ මොරසූරන වෙහි. මල් වැස්සක් කියන්නේ මේ සිරිපොද වැස්සක්. ඒතර වෙහි කියන්නේ පණ නෑ අප්‍රාණවාචී. ඔන්න අපි තෝරගන්නවා ආඛ්‍යාත ඒක වචනෙන්. මල් වෙහි වසී. කිරිකුරහන් පීදෙයිද පීදෙතිද? දැන් මේ කිරිකුරහන් ගැන කියවෙන්නේ අප්‍රාණවාචී දෙයක්. එහෙනම් ඉවර වෙන්නේ ඒක වචනෙන් පීදෙයි කියලා. ගෙයි අටුකොටු අපි කියන්නේ පුතේ පිරති කියලා. අටුකොටු ගැන කියන්නේ අටුකොටු පිරෙයි කියලා. එතකොට මේ ඉගෙනගත්තු දේ තවදුරටත් තහවුරු කරගන්න පුළුවන් ඕගොල්ලන්ට සිංහල කියවීම පොත්වල තියෙන මෙන්න මේ අභ්‍යාස අරගෙන. මේ ඉස්සරහා ශිෂ්‍ය විභාගෙට මෙන්න මේ අභ්‍යාසවල තියෙන වගන්ති මේ විදිහටම ඉදිරිපත් වෙලා තිබුණා. ඉතින් ඒ නිසා මේ අභ්‍යාස කරලා තියාගන්න එක දුල පුතලට අපතේ යන්නේ නැහැ. ඕගොල්ලන්ගේ මතකේ තවත් අලුත් කරගන්න අවස්ථාවක්. ඊළඟ මට හිතෙනවා මේ විශේෂයෙන් කතා කරන්න ඕන දෙයක් කියලා. මොකද්ද? විරාම ලකුණු. දැන් මම මුලින්ම අහන්නම් පුතාලගෙන් මොනවද විරාම ලකුණු කියන්නේ? විරාම ලකුණු කියන්නේ මොනවද? ඔයගලන්ට හිතෙන්නේ? ඔව්. දැන් ඔන්න කියයි අපේ දුල පුතාලා තිත, ප්‍රශ්නාර්ථේ, කොමාව. ඔව්. ඒවා තමයි විරාම ලකුණු. හරි මං අහන්නේ විරාම ලකුණු අපි හඳුන්වා දෙන්න කිව්වොත් එහෙම කොහොමද හඳුන්වා දෙන්නේ? දැන් පුතේ බලන්න අපි කතා කරද්දී අපිට පුළුවන් අපිට අවශ්‍ය විදියට හඬ උස් පහත් කරන්න. අපි අහගෙන ඉන්න කෙනාට තේරෙන විදියට අපිට පුළුවන් වේගෙන් කියන්න, හෙමින් කියන්න, නවත්තලා කියන්න. ඒ අපි කතික භාෂාවේදී අපිට පුළුවන් භාෂාව හසුරවන්න හඬ උස් පහත් කරලා. හැබැයි ලියලා තියෙන දෙයකට ලිඛිත භාෂාවෙන් තියෙන දෙයකට කොහොමද පුතේ අපි පණක් දෙන්නේ? ඔන්න ලිඛිත භාෂාවට පණක් දෙන්න හොඳම අවස්ථාවක් තමයි මෙන්න මේ විරාම ලකුණු. ඒ නිසා මේ විරාම ලකුණු භාවිතය ගැන ඔයගලන්ට ඉගෙන ගන්න හොඳම අවස්ථාව තමයි ඔබේ පෙළපොත්. පෙළපොත් වලින් පුළුවන්. දැන් මේ බලන්න. දැන් මේක කරන්නේ මෙහෙමයි පුතේ. දැන් ඔබට විරාම ලකුණු දානකොට දැන් අපි මෙහෙම දෙයක් දැන් තියෙනවා. දැන් අපේ දරුවෝ මේ දවස්වල ප්‍රශ්න පත්‍ර කරනවානේ. ප්‍රශ්න පත්‍ර කරනවා. ප්‍රශ්න පත්‍රයක මට හිතෙන්නේ ඔබේ වැඩිම අවධානය යොමු වෙන්න ඕනේ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරලා ඉවර වුණාම දුල පුතාලාගේ වැරදිච්ච ප්‍රශ්න ටිකට. වැරදිච්ච දෙයට වැඩිම අවධානය යොමු කරන්න. ප්‍රශ්න පත්‍රය අරගන්න අපේ දයාබර දෙමාපියොත් එකතු වෙලා ඉන්නවා. ප්‍රශ්න පත්‍රය අරගන්න අරගෙන බලන්න දරුවගේ වැඩිපුර වැරදුනේ මොනවද කියලා. දැන් මම අද කතා කරන්නේ මව්බස කොටස නිසා මම ඒ සම්බන්ධයෙන් කතා කරන්න. එතකොට සමාලාට විරාම ලකුණු වල වැරදිලා තියෙන්න පුළුවන්. ඔබ කිය අපේ දරුවට විරාම ලකුණු වල යුගල උඩුකම තමයි හැමදාම වැරදෙන්නේ. එහෙම නැත්නම් අපේ දරුවට හැමදාම වැරදෙන්නේ ප්‍රශ්නාර්ථ ලකුණ නැත්නම් විස්මය ආදී ලකුණ. අන්න ඒ වැරදි අඩුපාඩු ටික හොයාගෙන යුග ටිකක් අපිට වැඩිපුර අධ්‍යයනය කරන්න පුළුවන් පෙළපොත අරගෙන. දැන් මේ බලන්න. සතියන්ත නිවාඩුවට බින්දුලා ගමේ ගියා. දැන් බලන්නකො පුතේ මේ වාක්‍ය අවසානයේ මොකද කරලා තියෙන්නේ කියලා. මොකද කරලා තියෙන්නේ? වාක්‍ය අවසානයේ නැවතීමේ ලකුණ තියලා. මේක පුරුද්දක් කරගන්න ඕන පුතේ. හරියට දැන් අපේ දුල පුතාලා බත් කාලා ඉවර වෙලා අම්මා කියනකන් තාත්තා කියනකන් ඉන්නේ අත හොදනවා. ඒක පුරුද්දක්. ඒ වගේ පුතේ වගන්තියක් අවසානයේ අනිවාර්යයෙන්ම නැවතීමේ ලකුණ. වාක්‍ය අවසානයේ තිත තියන්න ඕන. එයි මේ තිත තියන්නේ? මේ වාක්‍ය මෙතනින් ඉවරයි කියලා කියන්නේ. ඔව් සර්. මේ අපිටත් මේ වෙලාවේ මේ විරාම ලක්ෂණ වලින්ම කියන්න පුළුවන් පුංචි නැවතීමේ තිතක් තියලා අපි වෙලාව බලන්නත් ඕනේ. ඊට කලින් අපි ක්‍රමා එකක් දාලා අපි යනවා පසුගිය සතියේ රචනාව වෙනුවෙන් ජයග්‍රහණය කරන්නේ කවුද කියලා කියන්න ඇට්ලස් වෙතින් වටිනා ත්‍යාග. මහව ඖෂධ ගම්පහණි කිනි බණ්ඩාරවෙල පූජනී. මෙන්න මේ කෙනේ අලුව තුන් දෙනා. ඖෂධ නිකිනි පූජනී මේ අලුවන්ට ඉදිරියේදී ත්‍යාග නිවසටම ලැබේ. ඒ වගේම අද දවසේදී රචනා මාතෘකාව වෙන්නේ දිය ඇල්ලක් ඉදිරි පිට සිටින මව. ඉතින් මේ මාතෘකාවට ඔයගොල්ලන් රචනාව ලියලා යොමු කරන්න ඕනේ 077 246 74 58 කියන තිරේ දිස්වන දුරකථන අංකයට. ඒ අපේ අජිත් සර්ගේ WhatsApp දුරකථන අංකය. එහෙමනම් අපි ඉක්මනට ගිහිල්ලා වෙලාව බලලා එන්නම් ඊළඟ කොටසට යන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට POC රන් කැකුළු ස්මාර්ට් කිනුම. මේ මම බල හිටියේ අපේ යාළු රූපහානි ජාතික පාසල YouTube නාලිකාවට ඇවිල්ලා සර් දැන් මේ සිංහල ප්‍රශ්න සාකච්ඡා කරනකොට අපිට උත්තර දීලා තියෙනවා. ඒ අතර ඉන්නවා තෙනුමි, නිරෝෂා, ඒ වගේම රශිනී,
එතකොට ලංකා සඳමාලි මේ විදිහට යාළුවෝ ගොඩක් ඉන්නවස නම් කියන්න බැරි තරම් අපිට ලොකු ප්‍රතිචාර ගොඩක් ලැබෙනවා අපේ YouTube නාලිකාවට. ඉතින් පුංචි ඔයගලන්ට කියනවා අපිව subscribe කරන්න, අපේ ජාතික පාසල YouTube නාලිකාව subscribe කරන්න. ඒත් එක්කම පුංචි ඔයගලන්ට මොන හරි පාඩමක් අතපසු වුණා නම් ඒ අතපසු වෙච්ච පාඩමත් අපේ YouTube නාලිකාව ඔස්සේ නැවත ඔයගලන්ට නරඹලා ඒ දැනුම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම විරාමයට කලින් ඔයගලන්ට මතක් කරා අපි රචනා මාතෘකාව විදිහට ලබා දෙනවා කියලා. දිය ඇල්ලක් ඉදිරිපිට සිටින මා කියලා. ඉතින් මේ රචනාවට ගොඩාක් ලස්සනට බොහොම නිවැරදිව නිර්මාණශීලීව අද දවසේදී නම් ඔයගලන්ට අනිවාර්යෙන්ම රචනා යොමු කරන්න පුළුවන් වෙයි. මොකද සර් කතා කරන්නේත් අද සිංහල අපේ මව් භාෂාව ගැන, අපේ මව් බස පෙළපොත සම්බන්ධයෙන්. ඉතින් ඔයගලන් රචනාව ලියලා යොමු කරන්න ඕනේ මෙන්න මේ දුරකථන අංකයට 077යි 246යි 74යි 58 කියන දුරකථන අංකයට. එහෙම රචනාව යොමු කරනකොට ඔයගලන්ගේ නම, දුරකථන අංකය, ලිපිනය පැහැදිලිව යොමු කරන්න කියලාත් අපි ඔන්න මතක් කරනවා. එහෙමනම් අපිට පුළුවන් සර් විරාම ලක්ෂණ නැවත සාකච්ඡා කරන්න. ඔව් පොන්චි විරාමයක් තමයි තිබුණේ නේද? ඔව්. හොඳයි. පුතේ අපි කතා කර හිටියේ නැවතීමේ ලකුණ ගැන. වගන්තියක් අවසානයේ අනිවාර්යයෙන්ම තියන්න පුරුදු වෙනවා මොකද නැවතීමේ ලකුණ. ඊළඟ මේ බලන්නකෝ. විස්මයාදී ලකුණ. දැන් මේ ලකුණ තමයි අපේ දරුවෝ ගොඩාක් වෙලාවට වරද්ද ගන්න, පටල ගන්න. දැන් දරුවන්ගේ ප්‍රශ්න පත්‍ර බලනකොට අපිට පේන දේවල් තමයි ගොඩක් වෙලාවට මේ අනිත් ප්‍රශ්න කරගෙන එනවා මව්බසවල මේ විරාම ලකුණ ඔන්න වරද්ද ගන්නවා. මෙතනදී පුතේ මේ විස්මයාදී ලකුණ ගැන කතා කරද්දී මේකට තව නම් කීපයක් කියනවා. පුතාලා අහලා ඇති හර්ෂයාදී ලකුණ, ආශිර්වාද ලකුණ, සමහරු තිත්හුල කියලාත් කියනවා. එතකොට දැන් මේ බලන්නකෝ දැන් ඔන්න අපි හිතේ තියෙන හැඟීමක්. හිතේ තියෙන හැඟීමක් වචන වලින් ප්‍රකාශ කරන අවස්ථා තියෙනවා. දැන් සතුටක් ආපුවාම අපි කියනවා ෂෝක්, නියමයි. දුකක් ආපුවාම අනේ, අයියෝ, අහෝ, පුදුමකද මොනවා නේද? ඒ වගේ පුතේ අපේ හිතේ තියෙන හැඟීම් ප්‍රකාශ කරන්න භාවිත කරන යෙදුම් අවසානයේ අපි මෙන්න මේ ලකුණ දානවා. දැන් මේ බලන්න ඔබේ කියවීම පොතේ තියෙනවා කොග්ගල මාටින් වික්‍රමසිංහ කෞතුකාගාරේ නරඹන්න ගිය ළමයි අතරේ එක ළමයෙක් කියනවා මේසයක් දැකලා අර තනි කකුල මේසයක් එයාගේ පුදුමේ පළ කරන්නේ එයා දැකලා නැහැ ඊට කලින් තනි කකුල මේසයක් කනප්පුවක් දැකලා නැතුව ඇති නේද? එතකොට මේ බලන්න විරාම ලකුණ. ඒ නිසා මෙන්න මේ වගේ අවස්ථා පෙළපොතෙන් හොයා ගන්න පුළුවන් පුතේ. විස්මයාදී ලකුණ තමයි මම අද දවසේ බලන්නේ කියලා ඔබට පුළුවන් පෙළපොත අරගෙන විස්මයාදී ලකුණ එදිච්ච අවස්ථා ටිකක් ලියා ගන්න. එතකොට මේ දුවල පුතාලට හොඳට මේවා කාවදිනවා හිතට. ඒ වගේම ප්‍රශ්නාර්ථ ලකුණ. ප්‍රශ්නාර්ථ ලකුණ. අපි ප්‍රශ්නයක් අවසානයේ එහෙම නැත්නම් පුතේ යම්කිසි කියමනක් ප්‍රශ්නයක් බව පෙන්වන්න ඒ කියමන අවසානයේ මේ ලකුණ දානවා. දැන් මේ බලන්න. එයි නුඹ කනගාටුවෙන් වගේ ඉන්නේ. දැන් මෙන්න මෙතන අපේ දරුවෝ සමහර වෙලාවට මේ එයි කියන යෙදුමට දාන්න හදනවා. පුතේ මතක තියාගන්න යම් කියමනක් ප්‍රශ්නයක් බව පෙන්වන්න කියමන අවසානයේ තමයි ප්‍රශ්නාර්ථ ලකුණ දාන්නේ. කියමන අවසානයේ තමයි ප්‍රශ්නාර්ථ ලකුණ දාන්නේ. එතකොට දැන් මේ බලන්න. එයි නුඹ කනගාටුවෙන් වගේ ඉන්නේ. ඉන්න කියන තැන දානවා ප්‍රශ්නාර්ථ ලකුණ. ඊළඟට බොහොම වැදගත් විරාම ලකුණක් තියෙනවා පුතේ ඔබට පෙළපොතෙන් අධ්‍යයනය කරන්න හොඳටම පුළුවන් මේ යුගල උඩුකොමා. යුගල උඩුකොමාව. කෝ දොස්තර තීක්ෂණ රජතුමා විමසුවේය. බලන්න මෙතන හොඳට. රජතුමා අහනවා කෝ දොස්තර තීක්ෂණ කියලා. දැන් රජතුමා අහපු ප්‍රශ්නේ අවසානයේ ප්‍රශ්නාර්ථ ලකුණ දාලා තියෙනවා. ඒ වගේම පුතේ ඔයගලන්ට පේනවා ඇති රජතුමා අහපු දෙයට යුගල උඩුකොමා දාලා තියෙනවා. ඒ දානකොට පැහැදිලිවම මේ යෙදුමේ තියෙන ප්‍රශ්නාර්ථ ලකුණත් ඇතුළු කරලා ඊට පිටින් තමයි යුගල උඩුකොමා වහන්න ඕනේ. මෙන්න මේ වගේ සියුම් තැන් පුතේ හොඳට අධ්‍යයනය කරන්න ඔබේ කියවීම පොත අරගෙන. හැබැයි මම දන්නවා. දැන් ඔයගොල්ලෝ ගාව තියෙන ඔයගලන්ට මගෙන් ප්‍රශ්න අහන්න දැන් මේ මොහොතේ අවස්ථාවක් තිබුණොත් මම දන්නවා ඔබ අනිවාර්යයෙන්ම අහන්න සූදානම් වෙලා ඉන්න ප්‍රශ්නයක්. මොකද්ද? ඔබ අහයි දැන් මෙතන මේ කියපු කෙනා නැතිනම් යුගල උඩුකොමා දාන්න ඕනද කියලා ඔබ අහයි. දැන් එතන මට කියන්න පුළුවන් පුතේ කියපු කෙනා නැතිනම් එතන දාන්න අවශ්‍යතාවයක් නැහැ කියලා. ඊළඟට ඔයගොල්ලෝ කියයි එහෙමනම් සර් මේ අච්චු පොතේ තියෙන්නේ. අච්චු පොතේ තියෙන්නේ. නේද? ඔබ එහෙම අහනවා. ඔව්. පුතේ එතනදී තේරුම් ගන්න ඕනේ
අපේ පාඩම් පොත්වල පාඩමක් ඇතුලේ තමයි ඒ තියෙන්නේ. ඒ පාඩම තුල ඉන්නවා කියපු කෙනා කොතන හරි ඉතින් පාඩම තුල ඒක දාලා තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් එයින් බැහැරට අපිට දුන්නොත් එහෙම වගන්තියක් සාමාන්‍ය වගන්තියක් දැන් කෝදොස්තර තීක්ෂණ එච්චරයි දෙන්නේ. ඒකට යුගල උඩුකමා දෙමීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද එතන කියපු කෙනා නැති නිසා. පැහැදිලි? ඉතින් විභාගෙට දැන් අච්චුපතේ තියෙන යෙදුමක් ඔය වගේ දුන්නොත් යුගල උඩුකමා දැම්මත් ලකුණු ලැබෙයි. මොකද හේතුව අච්චුපතේ තියෙන නිසා. ඉතින් පුතේ ඔන්න තේරුම් ගන්න. ඔයගලන්ට පෙළපොත අරගෙන මෙන්න මේ වගේ විරාම ලක්ෂණ ඉදිච්ච අවස්ථා අධ්‍යයනය කරන්න. වැඩිපුර බලන්න. එතකොට ඔයගලන්ට ඒ ගැන හුරුවක් ගන්න පුළුවන්. හොඳයි. ඊළඟට බලන්න පුතේ තව දෙයක්. තනි උඩුකමා. දැන් මේක නම් ඔබට ඒ තරම්ම අදාළ නැහැ. නමුත් ඉතින් අපේ දරුවෝ ගිරව් වගේ ප්‍රශ්න අහන එකනේ කරන්නේ. යමක් දැක්කාම නුහුරුණු පුරුදු දෙයක් දැක්කාම අහනවා. කොහොමද මේක යෙදෙන්නේ කියලා. ඒ නිසා මම තෝරගත්තා මේ බලන්න. මේ ලිලී අම්මා හෙවත් වයලට් ආච්චි පාසලට පැමිණියේ අමුතුම රාජකාරියකටය. එතකොට පුතේ බලන්න මේ ලිලී අම්මා එහෙම නැත්නම් වයලට් ආච්චි කියලා එයාට කියන විශේෂ නාමෙ පෙන්නලා තියෙනවා තනි උඩුකොම ඇතුලේ. මේක දැනගෙන ඉන්න මේක මහ ලොකුට විභාගයට ඔබට භාවිත කරන්න නෑ පුතේ. අපිට નિયમિત විරාම ලකුණු අතර මේක නැහැ. නමුත් පෙළපොත කියවනකොට ඔබට මුණ ගැහෙන නිසා මම ඉදිරිපත් කළේ. හොඳයි. එතකොට අපට තව දෙයක්. කොමාව. කොමාව. මේක පුතේ නිවැරදිව වචනේ ශබ්ද කරන්න ඕන කමාව නෙමේ වචනේ කොමාව. කොයන්න ඉන්නේ කොමාව. එතකොට කොමාව දාන්නේ මොන වගේ තැන්වලද? දැන් මේ බලන්න. සේවිකාවනි මේ බිම ඇති තෙල් පුළුන් වල පොඟවා ආරක්ෂාකාරීව තබන්න. බලන්න පුතේ ඒක කියවනකොට කොච්චරනම් මේ යෙදුමට පණක් එකතු වෙනවද කියලා මේ විරාම ලකුණු නිසා. සේවිකාවනි මේ ආමන්ත්‍රණයකට මේ කොමාව දාලා තියෙන පුතේ. ආමන්ත්‍රණයකට කොමාව යොදන්න ඕන. ඊළඟට මේ බිම ඇති තෙල් පුළුන් වල පොඟවා. එතනයි මේ තෙල් කියද්දි කොමාවක් දැම්මේ. එතනත් පුතේ පොඩි නැවතීමක්. කියනවා මේ බිම තියෙන තෙල් ටික පුළුන් වල පොඟවා අරන් තියන්න. ඒ නිසා අපේ දරුවන්ට මේ පෙළපොත අරගෙන විරාම ලකුණු ඉගෙන ගන්නත් හොඳ අවස්ථාවක් තියෙන්නේ. ඒ හන්දා ඔබේ වැඩිපුර වැරදෙන විරාම ලකුණු අවස්ථා මොනවද? ගන්න පෙළපොත අරගෙන ඔබේ අභ්‍යාස පොතකුත් අරගෙන පෙළපොතෙන් උදාහරණ කීපයක් අරගෙන ලියන්න. එතකොට මේවා හොඳට ඇහැට වදිනකොට අපේ දරුවන්ට මේවා හොඳට මනසට යනවා. හොඳයි. ඉතින් මම කතා කරේ මේ පෙළපොත ඇසුරෙන් කොමාව භාවිත කරන අවස්ථා තව එකක් මේ බලන්න පුතේ. පිනිමුවා අශ්වය මහරජාලියා මේ සියල්ලෝම අපේ සහෝදරයෝ වෙති. එතනදී කොමා දාලා තියෙන්නේ ඇයි? දැන් කලින් වගන්තියේ කොමා දැම්මේ පුතේ ආමන්ත්‍රණයකට සහ මඳ නැවතීමකට. මෙතනයි කොමාව දාලා තියෙන්නේ. පිනිමුවා අශ්වය මහරජාලියා. මෙතන දාලා තියෙන්නේ එකම වර්ගයේ පද පෙන්නනකොට මේ එක්කෙනෙක් මේ තව එක්කෙනෙක් මෙයා තව එක්කෙනෙක් කියලා වෙන් කරන්න තමයි කොමාව දාලා තියෙන්නේ. මේ නිසා පුතේ එක අතකින් තේරුම් ගන්න ඕන මේ විරාම ලකුණු කියන්නේ විභාගේ පාස් වෙන නැත්නම් ලකුණක් ගන්න තියෙන දෙයක් කියලා එහෙම නෙමෙයි ඔළුවට ගන්න ඕනේ. මේවා පුතේ ලියලා තියෙන දෙයක් හොඳින් කියවලා තේරුම් ගන්න, ඒ වගේම හිතේ තියෙන අදහසක් නිවැරදිව ලියලා පෙන්වන්න භාවිත කරන සංකේත තමයි විරාම ලකුණු කියලා කියන්නේ. ඉතින් පැහැදිලි ඇති ඔබට මේ කොමා දැමීමේ අර්ථය මෙතන. ඊළඟට අලුත් වචන ඉගෙන ගන්න. අලුත් වචන ඔබට ඉගෙන ගන්න හොඳම අවස්ථාවක් ඔබේ කියවීම පොත. මොකද පුතේ ඔයගොල්ලෝ දන්නවා අපි ගාව තියෙනවා සමාන පද 1 ශ්‍රේණියේ 5යි 2 ශ්‍රේණියේ 5යි 3 ශ්‍රේණියේ 5යි ඔය ආදි වශයෙන් 5 ශ්‍රේණියට එනකොට සමාන පද 25ක් විෂය නිර්දේශයේ ඉදිරිපත් කරලා තියෙනවා. නමුත් ඇත්තම කතාව පුතේ ඔය 25න් පුළුවන් ද අපිට විභාගෙ දිනා ගන්න? නෑ. අපිට ප්‍රශ්න පත්‍රයේ තියෙන සමහර දේවල් කියවලා තේරුම් ගන්න, විශේෂයෙන් පළවෙනි ප්‍රශ්න පත්‍රයේ තියෙනවා සමහර කවි තියෙනවා, බාහිර කවි දෙනවා. මේවා තේරුම් ගන්න පුතේ අපි ගාව තියෙන්න ඕන අලුත් වචන. අපේ වාග්මාලාව පුළුල් වෙලා තියෙන්න ඕන. ඒකට උදව්වක් කරගත්ත හැකි පුතාලට පෙළපොත. ඒ නිසා පෙළපොතෙන් ඔන්න අලුත් වචන ඉගෙන ගන්නත් පුළුවන්. පෙළපොතේ කොහෙන්ද? ඔන්න බලන්න පුතේ 5 ශ්‍රේණිය සිංහල කියවීම පොතේ ඔය දුල පුතාලා අතේ තියෙනවා දිගහැරලා බලන්න පුළුවන්.
ඔබට පේනවා සමහර පාඩම් අවසානයේ අර ලානිල් පාට පසුබිමක දීලා තියෙනවා වචන. මෙන්න මේ වගේ වචන ඔබට මුල ගැහෙයි. අභිමුවට බලන්න තියනවා නේද කියලා. ඊළඟට දෛනික, ස්වේච්ඡාවෙන්, නොහික්මුණු මේ වචනවල අර්ථයත් එක්කලා පුතාලට දීලා තියෙන්නේ. මේ වචනවල අර්ථයත් එක්කලා දීලා තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ අර්ථයන් බලා ගන්න. මේවා පාඩම් කරගත්තට අහ කියන්නේ නැහැ. දැන් අපි බලමු පුතේ අභිමුවට කියන්නේ මොකක්ද කියලා. ඉදිරියට. අභිමුවට කියන්නේ ඉදිරියට. Taman ඉදිරියට මගේ අභිමුවට ආවා. මං ඉදිරියට ආවා කියන එක. දෛනික දිනපතා සිදු කරන. දැන් අපේ දුල පුතාලා දෛනිකව කරන කටයුතු මතක් කරන්නකෝ. උදේ නැගිට්ටාම දත් මදිනවා, මූණ හොදනවා නේද? දෛනිකව දිනපතා සිදු කරන. ඊළඟට ස්වේච්ඡාවෙන් තමන්ගේ කැමැත්ත අනුව ඉච්ඡාව කියන්නේ පුතේ තමන්ගේ ඉච්ඡාව කියන්නේ කැමැත්ත. එතකොට මේ බාන්නේ වල දීලා තියෙන අර්ථයන් නොහික්මුණු. හික්මීමක් නැති එහෙම නැත්නම් විනයක් නැති. එතකොට මේ වගේ වචනයක් දුන්නොත් එහෙම අර්ථය ලියන්න ඔන්න අච්චුපත කියවලා තියෙන දරුවන්ට හරි පහසුවක් වෙනවා මේ වල අර්ථය ඉදිරිපත් කරන්න. ඒ නිසායි මම මේ මතක් කරන්නේ පුතේ පෙළපොත ඔබට ගොඩාක් අවස්ථාවලට යොදා ගන්න පුළුවන්. පාඩම් කරනවා කියලා ඔහේ නිකම් පොත අරන් කියවනක නෙමෙයි දුල පුතාලා කරන්න ඕනේ. ඉලක්කයක් තියාගෙන මෙන්න මේ ටික තමයි මම අද දවසේ කරන්න කියලා අදහසක් තියාගෙන තමයි පොත අතට ගන්න ඕනේ. එක්ක විරාම ලකුණු වන්න අද මම ඉගෙන ගන්නවා. නැත්නම් අලුත් වචන ඉගෙන ගන්නවා. එහෙම නැත්නම් මම අද වාක්‍ය රටා ඉගෙන ගන්නවා. මෙන්න මේ අරමුණෙන් පොත අතට ගන්න. එහෙම නැතුව පුතේ නිකම් පොත අරගෙන ඔහේ කියවගෙන ගියාට පළක් වෙන්නේ නැහැ. ඊළඟට අපි බලමු තවත් තියෙනවා පුතාලගේ අර මල් සිරිසිරි පාඩමේ කලල්. කලල් කියන්නේ ඔව් කලල් පුතේ කලල් කියන්නේ මඩ කියන එක. අර කවි එකක් තියෙනවා අර කලල ගිලුණු මතවරනිදු ගොඩගනිත තුමුල බලති කිජිදෙකු මිස අන්කෙවත. ඒ කියන්නේ කලල ගිලුණු මතවරනිදු. ඒ කියන්නේ මඩේරිච්ච මත් වෙච්ච ඇතෙක්ව ගොඩගන්න තවත් ශක්තිමත් ඇතෙක් මිසක් වෙන කාටවත් බැයිලු. කලල කියන්නේ මඩ කියන එක. අපි ඊළඟ දේ සාකච්ඡා කරන්න කලින් විරාමයක් අරගෙනෙමු. මොකද ඊට පස්සේ අපිට ත්‍යාග දිනා ගන්නත් පුළුවන්කම තියෙනවා CBL සමපෝෂ වෙතින්. ඊට කලින් මම පුංචි ඔයගලන්ට කියන්නම් පසුගිය සතියේදී අපේ සමපෝෂ දිනන දරුවෝ දවසේ පැනයට නිවැරදි පිළිතුරු ලබා දීලා ජයග්‍රහණය කරන්නේ කවුද කියලා. ඒ තමයි රඹුක්කන මෙතික, හික්කඩුව ශේන්‍යා, කදිරාන දහන්නා. රඹුක්කන මෙතික, හික්කඩුව ශේන්‍යා, කදිරාන දහන්නා. මෙන්න මේ කියන පුංචි යාළුවෝ තුන්දෙනා තමයි පසුගිය සතියේදී CBL සමපෝෂ වෙතින් ත්‍යාග දිනා ගන්නේ. අද දවසේදී සම්පෝෂ දින දරුවෝ අපි පැනය අහනවා මේ විරාමයෙන් පස්සේ. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට POC රන් කැකුළු ස්මාර්ට් කිනුම. පැතලි පසුබිම් වලින් එන දක්ෂයන් රැසක් නිහඬවම නිර්මාණය කරපු ආදරයක් ඒක. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමේ. බලාගෙන හිටියා නේද අද මොකද ප්‍රශ්නය කියලා. හරි. ඔන්න දැන් තමයි ප්‍රශ්නය කියන වෙලාව. අද දවසේ ප්‍රශ්නය වෙන්නේ නුවණැති නායකයා පාඩමට සම්බන්ධ ජාතක කතාව කුමක්ද කියලා තමයි අහන්නේ. නුවණැති නායකයා පාඩමට සම්බන්ධ ජාතක කතාව කුමක්ද කියලා තමයි අහන්නේ. ඉතින් 250 16 10ට ඉක්මනටම කතා කරලා නිවැරදි පිළිතුරු ලබා දෙන චූටි යාළුවෝ තුන්දෙනෙක්ට CBL සමපෝෂ වෙතින් වටිනා ත්‍යාග පිරිනමන්නට ඔන්න අපි සූදානම්ින් ඉන්නවා. ඉතින් අද දවසේදී අපි කතා බහ කරමින් ඉන්නේ අපේ සිංහල පෙළපොත ඇසුරෙන්, මව්බස පෙළපොත ඇසුරෙන් පුංචි ඔයගලන්ට ඇති වෙන ගැටලුකාරී තත්වයන් කොහොමද මගහරව ගන්නෙ, කොහොමද නැවත ඒවා පාඩම් කරලා ඔයගලන්ගේ මතකයට දාගන්නේ කියලා. එහෙමනම් ඉතින් අපි කතා කර හිටපු කොටසේ ඊළඟ කොටසට අපිට යන්න පුළුවන්කම තියෙනවා. ඔව්. ඉතින් පුතේ දැන් මේ මම අවසානයේ ඔබට මතක් කර හිටියේ අපි සිංහල අච්චු පොතෙන් අපට පුළුවන් අපේ වාග්මාලාව නැත්තම් අපිට අලුත් වචන ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ බලන්න මේ 31 වෙනි පිටුවේ මට මුණ ගැහෙනවා පුතේ වචන කීපයක්. එකක් කලල්. කලල් කිව්වේ මඩ. ඊළඟට පැලපත.
දැන් පෙළපත කියන්නේ පැල්පත නෙමෙයි ඈ. පැල්පත වෙනයි පෙළපත වෙනයි. පැල්පත කියද්දී ඔයගොල්ලෝ දන්නවා දන්තජලා යන්නනේ ලියන්නේ නේද? පැල්පතක් කියන්නේ පුංචි ගයක් කියන එක. පුතේ පැළපත කිව්වහම මොකක්ද ඒකේ තේරුම මතකද? පැළපත පැළ ගොයම. ලපටි ගොයමට කියනවා පැළපත කියලා. ඊළඟට වක්කඩ. දැන් වක්කඩ කියන වචනේ නම් අහලා ඇති නේද? අර කුඹුරක ලියද්දකින් තවත් ලියද්දකට වතුර එකතු වෙන තැන වතුර බහින තැන එහෙම නැත්නම් පුතේ කුඹුරේ වැඩි ජලය බැස යාමට නියර කපන කපොල්ල අපි නම් කරනවා වක්කඩ කියලා. එතකොට මතක් වෙනවා ඕගොල්ලන්ට වක්කඩේ මොනවද අර හැංගුවයි කියන්නේ? වක්කඩේ හකුරු හංගපු කතාවත් මතකයිනේ නේද? නිෂ්ඵල ක්‍රියාවක් කරද්දී. එතකොට දැන් ඔන්න අපිට පෙළපොත ඇසුරෙන් මෙන්න මේ වගේ අලුත් වචන ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ඔව් සර්. හොඳම අවස්ථාවක් අරගෙන තියෙනවා අපේ බෙලියත්තේ පුංචි යාළුවෙක්. ආයුබෝවන්. ආයුබෝවන්. මොකද්ද ඔයාගේ නම? තරුසිතු. පැහැදිලි නෑ පුතේ. තරුසිතු. ආහා තරු කියලා කියන්නම් මං. හරිද? අපි ප්‍රශ්නෙට උත්තරේ කියමු. පළ ජාතකය. හරි. අපි ඔයාගේ පිළිතුර බාර ගන්නවා. හැමදාම නැනමීර බලනවාද? ඔව්. හරි. එහෙනම් අපි ඔයාලට ජයග්‍රහණය ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක්. හොඳයි සර්. අපිට පුළුවන් අක්ෂර වින්‍යාසයේ හුරු වීමට තියෙන කොටස් ටික සාකච්ඡා කරන්න. ඒ කියන්නේ පුතේ දැන් ගොඩාක් වෙලාවට විභාග ප්‍රශ්න පත්‍රයේ දැන් අපේ දරුවෝ එවන වැකි රචනාවල පවා අපි දකින්න දෙයක් තමයි ඔබ ඒ අදාළ වචනට නිවැරදි අක්ෂර නෙමෙයි යොදලා තියෙන්නේ. දැන් ඔකට හේතුව තමයි පුතාලා දන්නවා අපේ සිංහල හෝඩියේ අකුරු තියෙනවා 60ක්. සිංහල හෝඩියේ අකුරු කීයද පුතේ? 60යි. මේ අකුරු 60 අතර විශේෂයෙන් අර එකට ටිකක් ආසන්නව ශබ්ද වෙන අකුරු තියෙනවානේ. නයනු දෙකක්. ලයනු දෙකක්. සයනු තුනක්. මෙන්න මේ නිසා තමයි ඔබට හරි ප්‍රශ්නයක් වෙන්නේ යමක් ලියද්දි මොන නයන්නද මොන ලයන්නද මොන සයන්නද ඒ වගේම අල්ප ප්‍රාණ මහ ප්‍රාණ අකුරු තියෙනවා සංඥක අක්ෂර තියෙනවා ඒ නිසායි මේ ගැටලු මතුවෙන්නේ. ඉතින් ඔව්වට හොඳ උත්තරයක් තියෙනවා ඔබේ කියවීම පොතේ. දැන් මේ බලන්නකො පුතේ. මිත්තනිය ප්‍රාර්ථනා ආරාධනය ඔය දෙන්න පුළුවන් විභාගෙට. ඔබට දෙනවා ආරා කියලා හිස් තැනක් ණය වරහන් ඇතුලේ මේ මහ ප්‍රාණ දයන්නයි අනිත් දයන්නයි ඉදිරිපත් කරන අල්ප ප්‍රාණ දයන්නයි ඉදිරිපත් කරනවා. එතකොට මේකෙන් කෝකද ගැලපෙන්නේ? ඊළඟට වලාකුළු පුතේ හොඳට බලන්න මේ වලාකුළු කියන වචනේ අපේ පුතාලා ගොඩාක් වෙලාවට වරද්ද ගන්න වචනයක්. මේක ඔබට වැදගත් වෙනවා වැකි රචනාවේදී පවා. මහවැස්සක් ළඟ එනවා කියලා ලියන්න දුන්නොත් ඔබ ලියයි. වෙහි වලාකුළු ගැන ලියයි. එතකොට බලන්න වලාකුළු ලියන විදිහ. මම සරුංගලයක් වෙමි කිව්වත් ඔබ ලියයිනේ. මම ඈතහසේ වලාකුළු වලට රහස් කියමි. එතකොට බලන්න පුතේ වලාකුළු කියලා ලියන විදිහ. අනිත් එක ඝන්ටාර. ඝන්ටාර ලියන විදිය බලන්න. අනිත් එක ප්‍රබෝධමත් නෙමේ ප්‍රබෝධවත්. ප්‍රබෝධවත්. ඔන්න ඔය වගේ පුංචි යෙදුම් ගැන හොඳ අවධානයක් අවබෝධයක් ගන්න පුළුවන් පුතේ ඔබට මෙන්න මේ පෙළපොතෙන්. ඒ නිසා පෙළපොත ඉතාමත්ම වැදගත් අපට නිවැරදි අක්ෂර හුරු වෙන්න. මාත් පෙළපොතෙන් වචනයක් අරගෙන ප්‍රබෝධවත්ව ඉන්න අපේ පුංචි යාළුවෙක් ඉන්නවා අපිත් එක්ක නැනමිහිර අපේ ස්මාර්ට් ක්ලාස් රූම් එකට සම්බන්ධ වෙලා දැන් මේ වෙලාවේ දුරකථනයට සම්බන්ධ වෙලා ඉන්නවා ගාල්ලේ ඉඳන් පුංචි යාළුවෙක්. මොකක්ද ඔයාගේ නම? ආයුබෝවන්. ආයුබෝවන්. සුබ සන්දාවක්. මොකක්ද ඔයාගේ නම? ප්‍රේක්ෂා දිලංජනී. දිලංජනී උත්තරේ කියමුද අපි? පළ ජාතකයේ ඇසුරෙන්. අපි බලමු ඔයාලට ජයග්‍රහණය කරන්න පුළුවන් වේද කියලා. හවස 5ට තමයි අපි උත්තරේ කියන්නේ. එහෙනම් ඔයාලට සුබ දවසක්. සුබ දවසක්. ආයුබෝවන්. ආයුබෝවන් පුතේ. හරි. සර් අපිට පුළුවන් කතා කරන්න ඊළඟ කොටස. ඔව්. අනිත් එක තමයි මේ ප්‍රායෝගික ලේඛන හුරුව. දැන් මෙතනදී පුතේ අපට ප්‍රායෝගික ලේඛන කිව්වහම එදිනදා ජීවිතයේදී අපට අත්‍යවශ්‍ය වෙනවා ලිපි ලියන්න, සමහරවිට ආරාධනා පත්‍ර සකස් කරන්න, ආකෘති පත්‍ර පුරවන්න. මෙන්න මේ වගේ අවස්ථාවලටත් පොඩි අත්වලක් සපේන ඔබේ කියවීම පොත. දැන් පෞද්ගලික ලිපියක් කියන්නේ මොකද්ද? පෞද්ගලික ලිපියක අඩංගු මූලික අංග මොනවද? මෙන්න මෙව්ව ඉගෙන ගන්නත් මතකනේ. 4 සිංහල කියවීම පොතේ තියෙනවා මේකට සම්බන්ධ පාඩමක් නේද? අර රාදට ලියපු ලිපියක් ගැන තියෙන්නේ පුතේ. එතකොට ඔන්න ඕගොල්ලන්ට මේකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් පුතේ.
අපි පෞද්ගලික ලිපියක් ලියද්දි කොහොමද ඉහළ දකුණු පැත්තේ මොකද්ද සඳහන් කරන්නේ? අපි ලියන ස්ථානය, ඒ වගේම දිනය, ඊළඟට මේ ලිපියට යොදන ආශිර්වාදේ, දැන් මේක නම් ගත්තා වාසනාව වේවා කියලා දාලා. ඊළඟට ආදරණීය රාද. දැන් බලන්න පුතේ, දැන් ඔබ ගාව 4 ශ්‍රේණියේ සිංහල කියවීම පොත තියෙනවා නම් ඔන්න පේනවා ඇති මේ ආදරණීය රාද කියන එකේ පුංචි විරාම ලකුණක් ඔබට දාන්න ඉතුරු කරලා තියෙනවා. එතකොට මේකේ ලිපිය ලියන විදිහ, ඒක වෙන් කළා තියෙන හැටි, ලිපියක් අවසන් කරන විදිහ, මේ වගේ පුතේ ගොඩාක් දේවල් පෙළපොත උදව් කරගෙන ඔබට ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. එතකොට තවත් අවස්ථාවක් බැලුවොත් එහෙම වාග්මාලාව පෝෂණය. මම අර අලුත් වචන වගේම මේක පොඩ්ඩක් ඊට වඩා වෙනස්ව කතා කරන්නම්. අපේ දූල පුතාලට තියෙනවා ප්‍රස්තාව පිරුළු. ඉංගිවැකි තියෙනවා. මෙන්න මෙවට ආරම්භයක් ගන්නත් පුළුවන් ඔබේ පෙළපොත ඇසුරේ. සර්, මේ ප්‍රස්තාව පිළිලු ගැන අපි කතා කරන්න කලින් අපි තව චූටි යාළුවෙක් කතා කරලෙමු. ආයුබෝවන්. ආයුබෝවන්. ඔයා කොහෙන්ද? ගිනිගලින්. ගිනිගලින්. අම්මෝ. හරි. මොකද්ද නම? ශනුක යස්මින්. ශනුක පුතේ, උත්තරේ කියමුද අපි? පළ ජාතක. හරි. ඔයාගේ උත්තරෙත් ඒ උත්තරේමයි සර්. බලමු අපි ඔයාගේ උත්තරේ හරිද කියලා. ඔයාටත් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක් ආයුබෝවන්. හරි. උත්සන්නයි. හරි. හොඳයි. වාග්මාලා පෝෂණය. දැන් පුතේ අපට තියෙනවා විභාගයට નિયમિતව ප්‍රස්තාව පිරුළු කීයද? 15ක් තියෙනවා. කොහෙන්ද මේ 15 එකතු වෙන්නේ? 3 ශ්‍රේණියෙන් 5යි, 4 ශ්‍රේණියෙන් 5යි, 5 ශ්‍රේණියෙන් 5යි. ඔය ටිකේ එකතුව 15ක්. එතකොට මේ ප්‍රස්තාව පිළිග ගත්තාම දැන් ගිය අවුරුද්දේ පුතේ ආසන්නම අවුරුද්ද ගත්තාම දීලා තිබුණේ 4 ශ්‍රේණියේ සිංහල කියවීම පොතේ ප්‍රස්තාව පිරුලක්. ඒකේ හිස්තැන් පුරවන්න දීලා තිබුණා. එතනදී විශේෂයෙන් බලනවා මේ ප්‍රස්තාව පිරුලේ නිවැරදි අකුරු. ඉතාම වැදගත් පුතේ. ඒ නිසා මේ අච්චුපත අපිට උදව් වෙනවා ඔය ප්‍රස්තාව පිරුල එහෙම ඉගෙන ගන්නත්. දැන් අපේ දුල පුතාලාට නිතර මුණ ගැහුණානේ 3 පොත 4 පොත. ඔන්න මම 5 ශ්‍රේණියේ සිංහල කියවීම පොතේ තියෙන ප්‍රස්තාව පිරුල කීපයක් ඔබට ඉදිරිපත් කරනවා හිස්තැන් එක්කලා. පුළුවන්ද පුරවන්න? මේ බලන්න පුතේ. නරියා හිස්තැනක් තිත්තයි කිව්වා වගේ. දැන් මේක නම් අහලා තියෙනවා නේද? අර කැලේ දවසක් බඩගිනි වෙලා ගිය නරියෙක් මිදි පොකුරක් දැකලා කඩා ගන්න උත්සාහ කළා. මං අහගෙන දවසක් අපේ ටීචර්ත් ওই කතාව ආදර්ශයට අරගෙන ආරම්භයක් ගත්තා මට මතකයි. එතකොට නරියා මිදි තිත්තයි කිව්වා වගේ. කට නිසා නැහුණා වගේ. දැන් මෙන්න මෙතන පුතේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද කට නිසා මාළුවොත් නැහිනවා. අහලා ඇති අපේ පුතාලා. ඉතින් අපේ පෙළපොතේ තියෙන්නේ පුතේ මේ ඉබ්බෙක් ගැනයි තියෙන්නේ. ඒ නිසා ඔබ ලියන්නේ කට නිසා ඉබ්බා නැහුණා වගේ. එතනදී විශේෂයෙන් බලන්න මේ නැහුණා කියන තැන නයන්න දිහා බලන්න පුතේ. මූර්ධජ නයන්න තියෙන්නේ. ඒකයි මේ හැම විටම මේ යෙදුම් ගැන හොඳ අවබෝධයක් තියාගන්න. මහදැන මුත්තගේ වගේ මොකද්ද? නුවණ. හැබැයි නුවණ කියලා දන්තජ නයන්න ඔබ ලියුවොත් එහෙම මේ මහදැන මුත්තගේ S2 ඇහැක් ගැනයි කතා කරන්නේ. පුතේ නොයන්න වයන්න දන්තජ නයන්න නුවණ කියන්නේ ඇස. නුවන් කියන්නේ S. දෙනුවන් කියන්නේ S2. මෙතන ලියන්නේ නොයන්න වයන්න මූර්ධජ නයන්න නුවණ. එතන නුවණ කියන්නේ ඥානය. ඉතින් විභාගයට ආවොත් පුතේ අනිවාර්යයෙන්ම මෙතනදී ඒගොල්ලෝ බලනවා නුවණ කියලා ලියද්දි දරුවා ලියන නයන්න. අර කටපාඩමින් ගිරව් වගේ නුවණ වගේ කියලා කිව්වට වැඩක් නැහැ. මොන නයන්නද කියලා නිවැරදිව ලියලා පෙන්වීම හැකියාවත් ඔබ ගාව තියෙන්න ඕන. රයිගමයයි ගම්පලයයි වගේ. ගඟට ඉනි කැපුවා වගේ. පුතේ ඉනි කියලා ලියද්දි දන්තජ නයන්න දාන්නේ. දන්නවද හේතුව? ඉන්න ඉනි. ඉන්න ඉනි වෙනකොට දන්තජ. එහෙනම් ගිනි පෙට්ටිය කියලා ලියද්දි ගින්න ගිනි දන්තජ. පිනි වැටෙනවා පින්න පිනි. ඒ විදිහේ වචනේ අපි අරගන්න පුතේ. එහෙනම් ඔන්න ගඟට ඉනි කැපුවා වගේ. ගඟ කියද්දි සංඥක ගයන්න. ඉතින් මෙන්න මේ නිවැරදි යෙදුම් ඉගෙන ගන්න හොඳම අවස්ථාව ඔබේ සිංහල කියවීම පොත. ප්‍රස්තාව පිරුළු 4 ශ්‍රේණිය අපි චුට්ටක් මතක් කරගමු. 4 ශ්‍රේණියේ ප්‍රස්තාව පිරුළු. දැන් මේ බලන්න. මෙහෙමත් අහන්න පුළුවන් පුතේ. දැන් මෙන්න මේ කියමනට ගැලපෙන මේ අදහසට ගැලපෙන ප්‍රස්තාව පිරුළ කුමක්ද කියලා.
අනුන් රැවටීමට ගොස් තමාවද රැවටීමට ලක්වීම. දැන් ඔයගොල්ලන්ට මතකයිනේ. අර දවසක් ආණ්ඩි පිරිසක් එකතු වෙලා කැඳ හදන්න ගිහිල්ලා අන්තිමට මොකද වුනේ? ඒගොල්ලන්ට බොන්න හම්බුනේ කැඳ නෙමෙයි මොනවද? උණු වතුර, ලුණු උණු වතුර. එතකොට මේ බලන්න පුතේ. දැන් මේ ප්‍රස්තාව පිළ තමයි ගිය අවුරුද්දේ දීලා තිබුණේ. ඒකෙදි කැඳ හැලිය කියලා ලියද්දි ඔය සංඥක දයන්න මූර්ධ ජලයන හරියටම බැලුවා පුතේ. ඒ නිසා ලියන දේ හරියට ලියන්න, ලියපු පිළිතුර නැවත අනිවාර්යයෙන්ම බලන්න. අපි හැම විටම නැනමිහිරදී මතක් කරලා දෙන්නේ දූල පුතාලට මෙන්න මේ නිවැරදිම ක්‍රමවේදයන් භාවිත කරලා ඔබට කොහොමද ලකුණු 200න් 200ම ගන්න ඉහළම ලකුණකට ය아가න්නේ කොහොමද කියලා තමයි පැහැදිලි කරලා දෙන්නේ. කරුණු සොයා නොබලා නුසුදුසු තීරණ ගැනීම. කරුණු සොයා නොබලා නුසුදුසු තීරණ ගැනීම. දැන් මේ අදහස දෙන ප්‍රස්තාව පිළ අහනකොට අපේ පුතාලා සමහරලාට හිතයි මේ අර මහදැනමුත්තගේ නුවණද නැත්නම් කැකිල්ල රජුරුවන්ගේ නඩු තීන්දුවද කියලා. මොකක්ද එන්න ඕනේ? කැකිල්ලේ රජුරුවන්ගේ නඩු තීන්දුව වගේ. කැකිල්ල රජුරුවන්ගේ නඩු තීන්දුව වගේ. එතකොට මේ ප්‍රස්තාව පිළිලු විභාගයට ලැබෙන්න පුළුවන් විදි තියෙනවා. ආරම්භයේ හිස්තනක් දීලා පුරවන්න තියෙනවා. සමහරට අවසානයේ පුරවන්න තියෙනවා. සමහරට මැද පදයක් පුරවන්න තියෙනවා. තේරුම දීලා අදාළ පිරුල ලියන්න දේවි. එහෙම නැත්නම් පිරුල දීලා ඒකේ තේරුම අහાવી. ඉතින් මේ කොයිකටත් ඔබට උදව්වක් වෙනවා පුතේ. පෙළපොතේ තියෙන මෙන්න මේ අභ්‍යාස හොඳින් බලලා තියාගන්න එක. අනිත් එක ඉඟිවැකි. දැන් ඉඟිවැකි කිව්වහම දැන් මේ දවස්වල තද වැස්සනේ නේද? අපි කියන මොර සූරණ වැස්ස. මොර සූරණ වැස්ස. ඊළඟ දුල පුතාලා ඔන්න කියන හැප්පෙන්න ගිහලා යන්තම් බේරුණාම කොහමද 99න් බේරුණේ? වාහනයක් වේගෙන් යනවා කියනවා ලෑල්ලට පාගලා ගියා කියලා. පරක් වෙලා ගෙදර ආවා කියලා අයියාට අම්මා හොඳටම දෙහි කපනවා. දෙහි කපනවා කියන්නේ තදින්ම බයිනවා. කවුරු හරි උදේ පාන්දර ගමනක් බිමනක් යන්න ලෑස්තිලා ඇති කියනවා මොකද මේ කුකුලත් අතින් අරගෙන. ඔබට කියන පුතේ ඉඟිවැකි කියලා. ඉතින් මේ ඉඟිවැකිත් අපිට පෙළපොත ඇසුරෙන් ඉගෙන ගන්න පුළුවන්. ඔව්. ඉඟිවැකි ගැන අපි කතා කරමු. ඉක්මනට ගිහිල්ලා වෙලාව බලලා ආවිල්ලා. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ප්‍රස්තාව පිළිල වගේම හරිම රසවත් දෙයක් තමයි සිංහල භාෂාවේ තියෙන ඉඟිවැකි කියන්නේ නේද සර්? අහන් ඉන්න හරි ආසයි මේවා කතා කරනකොට. පැහැදිලි භාෂාව කියන අදහස වඩා ලස්සනට කියන්න හොඳ යෙදුම් තමා පුතේ මේ ඉඟිවැකි කියලා කියන්නේ. දැන් බලන්නකෝ. ඉහේ මලක් පිපුණා. ඉහේ මලක් පිපුණා කිව්වහම තේරුම තමයි ලොකු සතුටක්. දැඩි සතුටක් ඇති වුණා. දැඩි සතුටක් ඇති වුණා. එතකොට දැන් මේ ඉඟිවැකි වගේම තව දෙයක් තමයි අපේ දූල පුතාලා යමක් ලියනකොට ඒක වඩා ලස්සනට ලියනවා නම් හොඳයි. දැන් අපි හිතමුකෝ ඉන්නවා කියලා හේතුහාමි කියලා. එයා හොරෙක්. එතකොට හේතුහාමි හොරෙකි කියලා ලියනවට වඩා ලස්සනයි හේතුහාමි දකින විට ගමේ කෙසෙල් කැම් වෙවුලයි. හේතුහාමි දකින විට ගමේ කෙහෙල් කැම් වෙවුලනවා. කෙහෙල් කැම් වෙවුලන්නේ ඇයි? දන්නවා අපිව කපන් යයි කියලා. අර පරණ සිංහල කියවීම පොතේ තියෙනවා තැනක මාදංගෙඩි පොකුරු පිටින් ළමයින් දැක අතවනයි. මාදංගෙඩි ළමයින්ට අතවනන්නේ ඇයි පුතේ? මාදංගෙඩි හොඳින් ඉදිලා ධම්මදම් පාට වෙලා ඇවිල්ලා අපිව කඩා ගන්න කියලා මාදංගෙඩි කියන්නේ. ඒ නිසා අපේ භාෂා දැනුම වැඩි කරගන්න හොඳ අවස්ථා මෙව්වා. 99න් බේරෙනවා. නේද? කියන්නේ සමහරලාට ඔන්න ටීචර්ගෙන් පාරක් කන්න ගිහිල්ලා 99න් බේරුණා. නේද? පාරේ ගිහිල්ලා අර කෙහෙල් එල්ලකට කකුල පෑගිලා ඉස්සර වැටෙන්න ගිහිල්ලා 99න් බේරුණේ. 99න් බේරුණා කියන්නේ යම් විපතකින් යාන්තමින් ගැලවීම. ඉතින් මෙන්න මේ ඉඟිවැකි ඉගෙන ගන්නත් හොඳ අවස්ථාවක් ඔබේ කියවීම පොත. එහෙනම් මොකද මොරසුරණ වැස්ස කියන්නේ? මොරසුරණ වැස්ස අධික වර්ෂාව. ඔන්න උතනදී තව දේවල් අපේ පුතාලා අහනවා මේකට තද වැස්ස ලිව්වට වැරදිද කියලා. ඉතින් දැන් හරි ගැටලුවක් නේද? දැන් මෙතනදී පුතේ මෙහෙම කරන්න. වරදක් නෑ. ඉතින් මොරසූරණ වැස්සක් කියන්නේ තද වැස්සක් තමයි. හැබැයි ඉතින් අපේ පුතාලට අපි වචන දීලා තියෙනවා නම් ඒ වචනම විභාගයට අදාළ කරගෙන ඔබ ඉදිරිපත් කරනවා නම් වඩා හොඳයි. ඒක තමයි වඩා හොඳ. මොරසූරණ වැස්ස අධික වර්ෂාව. අනිත් එක ඉතාමත් වැදගත් පුතේ. ඔබට ඔබේ කියවීම පොතෙන් පුළුවන් මේ පද නිසි පරිදි ඈත් කරලා ලියන හැටි ඉගෙන ගන්න. දැන් මේ බලන්නකෝ. පවනි සෙල්ලම් පන්තිය ආරම්භ කළාය. දැන් ඔබට පේනවා පුතේ කළාය යයන්න චුට්ටක් ඈත් කරලා තියෙනවා. එහෙනම්
කලාය විතරක් නෙමෙයි දැන් ඔබ ලියනවා නම් ගියාය, නැටුවාය, ආවාය, කැඩුවාය, බීවාය, සෑදුවාය ය චුට්ටක් ඈඩ් කරන්න. ඒක පුරුද්දක් කරගන්න. පෙළපොතේ මේවට කොතෙකුත් උදාහරණ ගන්න පුළුවන්. ඒතකොට අතීත ක්‍රියාපදවල ය කියන ප්‍රත්‍යය ඈඩ් කර තැබීමක් තමයි මේ වෙන්නේ. අනිත් එක දැන් ඔන්න ටීචර් කියනවා ඔයගලන්ට හෙට එනකොට මොකක් හරි දෙයක් කියලා මේක නෝරදවාම ගේන්න. නෝරදවාම කිව්වහම පුතේ ඒක ටිකක් අවධාරණය කරනවා ටීචර්. මේක කෙරෙන්න ඕන දෙයක්. එහෙනම් යමක් අවධාරණය කරන්න යොදන ම කියන ප්‍රත්‍ය පොඩ්ඩක් ඈඩ් කරනවා. මේ උදෑසනින් ගම්වැසිය ආවා එහෙම නෙමෙයි. උදෑසනින් ම එළි වෙනකම් බල බල ඉඳලා තියෙන්නේ. මේ නුවණැති නායකයා පාඩමේ අපි අද ප්‍රශ්න ඉදිරිපත් කරේ. ඒතර ඔන්න උදෑසනින්ම ම යන චුට්ටක් ඈඩ් කරලා තියෙනවා. අනිත් එක තමයි ප්‍රශ්නයක් අහන අවස්ථාවල ද නිපාතේ අපි ටිකක් ඈඩ් කරනවා. දැන් මේ බලන්න ඔබට පේන්නේ කුමක්ද? ඒ මොකක්ද? ඒ වගේ අවස්ථාවල කොපමණද? කීයද? කීයටද? ද කියන නිපාතේ පොඩ්ඩක් ඈඩ් කරන්න ඕන. ඒ නිසා අපේ පුතාලා මෙන්න මේ යෙදුම් ගැන හොඳට සැලකිලිමත් වෙන්න අපිට පෙළපොත ඇසුරු කරගෙන මෙන්න මේවා ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් තියෙන්නේ. ඒ නිසා පෙළපොත අරගෙන දුල පුතාලා කියවනකොට බලා ගන්නකොට අරමුණක් ඇතුව පොත අරගෙන වාඩි වෙන්න. එක දවසක් ඔබ තෝරා ගන්නවා අද මම විරාම ලකුණු ටික ඉගෙන ගන්න කියලා. තව දවසක ඔබ ප්‍රස්තාව පිළි ටික තමයි අද මම ඉගෙන ගන්නෙ. තව දවසක මම මේ අද නිවැරදි නනලල භාවිතයේ ලයනු නයනු සයනු භාවිත වෙන අවස්ථා ගැනයි මම බලන්න කියලා. ඒ වගේ පළක් ඇති විදිහට පුතේ පොත භාවිත කරන්න. එතකොට ඔබට ඉහළ ලකුණකට ය아가න්න හොඳම අවස්ථාව තියෙනවා. මොකද පොත වටින දෙයක් තමයි අපේ දරුවෝ ගොඩක් මේ පාවිච්චි කරන්නේ නැත්තේ පෙළපොත්. පෙළපොත් ගැන කියනකොට පහ ශ්‍රේණියේ පෙළපොත විතරක් නෙමෙයි පුතේ. මකුළු දැල් කඩල එහෙම පොඩ්ඩක් ගන්න ඕන 3 ශ්‍රේණිය 4 ශ්‍රේණිය පෙළපොතුත් ලං කරගන්න ඕන. හරි? අනිත් එක වැකි රචනා ලියන්න කරුණු. දැන් වැකි රචනාවලදී ගොඩාක් වෙලාවට අපේ දරුවෝ කරන්නේ පෙන්සල කටේ ගහගෙන ඔහෙ බලාගෙන ඉන්නවා. ඇයි? අදහස් නැහැ. ලියන්න දේවල් නැහැ. වැකි රචනා ලියන්න පුතේ කරුණු හොයාගන්න හොඳම අවස්ථාව ඔබේ පෙළපොත. දැන් මේ බලන්නකෝ. මුහුදු වෙරළ මතකනේ පුතේ. දැන් ඔන්න මුහුදු වෙරළ ගැන ලියන්න කිව්වොත් එහෙම ඔන්න සිංහල කියවීම පොතේ පාඩමක්ම තියෙනවා. මේ පාඩමේ කොතෙකුත් තියෙනවා පුතේ මුහුදු වෙරළ ගැන දේවල්. සිප්පි කටු ගැන, කකුලුව ගැන, රළ ගැන, වැලි ගැන, සෙල්ලම් කරන හැටි, පොල් ගස් ගැන, සතුට ගැන, සංචාරකයෝ ගැන. එහෙනම් ඔන්න අපට වැකි රචනා ලියන්න අදහස් ගන්නත් හොඳ අවස්ථාවක් සිංහල කියවීම පොත. අනිත් එක තේරවිලි. කියවීම පොතේ තේරවිලි තියෙනවා. මේ තේරවිලි ගොඩක් වැදගත් වෙනවා අම්මේ තාත්තේ ඔබටත් වැදගත් දරුවන්ට තේරවිලි ඉදිරිපත් කරන්න. මේ තේරවිලි කියනකොට ගොඩක් වෙලාවට දැන් අපි තේරවිල්ලක් අහපුවාම ඒකේ උත්තරෙත් අපිම දෙනකන් ඉවසිල්ලක් නැහැ. එහෙම එපා. තේරවිල්ල උත්තරේ දරුවට හිතන්න දෙන්න. චින්තනයට යොමු වෙන්න හොඳම අවස්ථා තේරවිලි. තේරවිලි හොඳම අවස්ථා චින්තනයට යොමු වෙන්න. එනිසා තේරවිලිත් පෙළ පොතේ තියෙනවා. දැන් මේ බලන්න පුතේ තුන් තේරවිලි මතකද ගොහරු වේල්ල කියලා තිබුණා. දැන් මේ තුන් තේරවිල්ල අවසන් විසඳුම ඇහුවොත් ඒක එක උත්තරයක්. තුන් තේරවිල්ල ලෙහෙන විදිය ඇහුවොත් පුතාලා පියවරෙන් පියවර ලෙහන්න ඕන. ගොහරු නම් මඩ, වේල්ල නම් කණ්ඩිය, මඩ කණ්ඩිය, කඩමණ්ඩි. ඊළඟ මේ බලන්න. ගජනාලේ මතකද? ගජ නම් ඇත්, නාලේ නම් බටය, ඇත් බටය, බත් ඇටය. ඔන්න මමත් ගෙනාවා තුන් තේරවිල්ලක් ඕගලන්ට. පුළුවන් නම් හොයන්න. අඟහරුවාද සිදුර මොකද්ද? දැන් අර මං කිව්වාගේ මම්ම කියලා මම්ම උත්තරේ කියන එක නම් බලක් නෑ ඔබට හිතන්න දෙන්න ඕන. කාල වේලාව හිඟයි. ඒ නිසා මං කතා කරන්නම්. පුතේ අඟහරුවාද කියන්නේ? කැලෙන්ඩරේ බලන්න. අඟහරුවාද කියන්නේ අද. අඟහරුවාද නම් අද. සිදුර නම් ඔන්න දැන් ලෑල්ලක නැත්තම් ලීයක අර බුරුමේ මොකද කරන්නේ? සිදුරක් විදිනවා. ඔකට කියනවා වචනයක් ලීයේ තව්වක් විදිනවා කියලා. තව්වක්. එහෙනම් සිදුර නම් තව්ව. එතකොට අද තව්ව මොකද්ද? තදව්ව. ওই විදිහට අපට තුන් තේරවිලි නිර්මාණය කරන්නත් පුළුවන්. ඒ නිසා අපේ දූල පුතාලගේ නිර්මාණශීලී හැකියාව වැඩි කරගන්න පුළුවන්. භාෂා කුසලතා හැකියාව වැඩි කරගන්න පුළුවන්. ඔබේ කියවීම පොත ඇසුරු කරගෙන.
තවත් අපිට කාල වේලාවක් තියෙනවද? තවත් චුට්ටක් දුරකට කතා කරන්න පුළුවන්. හොඳයි. එතකොට පුතේ විශේෂයෙන් දැන් මම කතා කරපු දේවල් සම්බන්ධ මම නැවත වතාවක් පුතාලව දීර්ඝව කතා කරන්නම්. එකක් තමයි අපි අද කතා කරේ වාක්‍ය රටා. වාක්‍ය රටා ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් සිංහල කියවීම පොත. ඊළඟ අවස්ථාව මම කිව්වේ අලුත් වචන. අලුත් වචන ඔබට ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් ඔබේ සිංහල කියවීම පොත. ඒකෙදි මම අර කිව්වා වගේ ඔබේ පොතේ තියෙනවා පුතේ පාඩම් අවසානයේ අර ලානිල් පාට පසුබිමේ වචන තියෙනවා. ඒවා පාඩම් තියාගන්න. ඒ වගේම වාග්මාලා පෝෂණය. ඒ කියන්නේ ප්‍රස්තාව පිළිලු ටික, ඉංගිවේකි ටික, සමාන පද, විරුද්ධ පද ඒවා ඉගෙන ගන්නත් හොඳ අවස්ථාවක් කරගන්න පුළුවන් පෙළපොත. විශේෂයෙන් මම මේ අවසානයේදී ඔබට මේ ඉදිරිපත් කරපු කාරණාව මේ තේරවිලියට කලින් කතා කරපු වෙකි රචනා. වෙකි රචනා ලියන්න කරුණු ගණු කරගන්න පුළුවන් පුතේ අච්චු පොත ඇසුරෙන්. අච්චු පොතේ ගොඩක් පාඩම් තියෙනවා අපිට උදව් කරගන්න පුළුවන් වෙකි රචනා ලියන්න තොරතුරු හොයාගන්න. එහෙනම් මේ බලන්නකෝ. තව තේරවිල්ල. පුළුවන්ද කියන්න? මාමා ඇඳි සරමෙ මතේ මහවිසකුරු සතෙක් ඇතේ. එතුණු හැටිය වලිගය කන පුදුම සතා කවුද පුතේ? කවුද මේ සතා? මාමා ඇඳ සරමේ මහවිසකුරු සතෙක් ඉන්නවා. එතිච්ච ගමන් වලිගය කනවා. දැන් ඔන්න අපේ දූල පුතා දැන් කල්පනා කරනවා මොකද මේ සතා? ඌනේද්ද? නයෙද්ද? කල්පනා කරලා බලන්න. ඔයගලගේ තාත්තත් වෙලාවකට මේක මම ටික ලේසි කරන්න. තාත්තත් මේක පළඳිනවා. කියන්න බෑද? මොකද්ද? ඔව්. ඉනපටිය නේද පුතේ? දැන් මේ තේරවිලි නිර්මාණය වෙන්නේ එහෙමයි. දැන් මාමෙන්ද සරමේ විසකුරු සතා කියලා කියන්නේ පුතේ ඉනපටිය දානකොට දන්නවනේ අර ඉනපටියේ අර ලොකු කොටසට හිස කොටසට අර වලිගේ කොටස දානවනේ ඒක තමයි මේ එතුණු ගමන් වලිගේ කනවා කියලා කියන්නේ. ඊළඟට තව අවස්ථාවක් බලන්න. නැකත් බලන්නට යනවා මඟුල් ඉලව් අඳුනනවා. දෙකොන කඩා වළඳනවා පුළුවන් නම් තෝරනවා. කියන්න පුළුවන්ද? මේ නැකත් බලන්න යනවා කියන්නේ පුතේ දැන් ඔන්න සමාලාට අර ගෙයක් හදනකොට වෙලාවක් බලා ගන්න කියලා මොන හරි දෙයක් සුබ කටයුත්ත පටන් ගන්න වෙලාව බලන්න එහෙම යන්නේ නැකතක් බලන්න යන්නේ. එතකොට මෙයාත් අරගෙනලු යන්නේ. මෙයා මගුල් ඉලව් හොඳට අඳුනනවලු. මෙයා මේ මගුල් ගෙවල් වල ඉලව් ගෙවල් වල වරදින්නේ නැහැලු. ඉලව් ගෙවල් කියන්නේ පුතේ මේ මල ගෙවල් කියන එක දෙකොන කඩා වළඳනවා. මෙයාව වළඳනවා. මෙයාව කනවා. හැබැයි කද්දි මෙයාගේ දෙපැත්ත කඩලා කන්නේ. කවුද එහෙනම් මේ? දන්නව නේද? පහසු කරපු නිසා හොයාගන්න ඇති අපේ යාළුවෝ ටික. පුතේ මොකද්ද? බුලත් කොලේ. බුලත් කොලේ. මේ බුලත් කොලේ ගෙනාවා කියන්නේ මේ නාගලෝකෙනේ බුලත් ගෙනාවා කියන්නේ නිසා තමයි මේ දෙකොන කඩා කනවා කියන්නේ. හොඳයි පුතේ. ඔව් සර්. ඉතින් අද අපි කතා කරේ අපේ පුංචාලන්ට ගොඩාක් උදව් වෙන විෂය කරුණු පිළිබඳව. ඒ කියන්නේ අපේ මව්බස පෙළපොත ආශ්‍රයෙන් ඕගලන්ට ශිෂ්‍යත්ව විභාගයේදී එන්න පුළුවන් ප්‍රශ්න ගැටලු කොහොමද निराකරණය කරන්න කියලා සර් ඔන්න ගොඩාක් බොහොම වෙලාව අරගෙන පැහැදිලි කරලා දුන්නා. ඉතින් සර් අද අපි ප්‍රශ්නෙට උත්තරේ කියමු නේද මුලින්ම? ඔව්. දුල පුතාලගේ නුවණැති නායකයා. නුවණ නැති කියන පුතේ නුවණ ඇති ඥානවන්ත නායකයා තෝරාගෙන තියෙන්නේ ඵල ජාතකයේ ඇසුරෙන් 550 ජාතක පොතේ සඳහන් එක් ජාතකයක් තමයි ඵල ජාතකය. ඵල ජාතකයේ ඇසුරෙන් තමයි තෝරාගෙන තියෙන්නේ. CBL සමපෝෂ වෙතින් ත්‍යාග දිනාගන්නේ කවුද කියලා හෙට දවසේදී අපි කියනවා. ඒත් එක්කම පුංචි දුවේ පුතේ ඔයගලන්ට විශේෂ කාරණාවක් කියන්න තියෙනවා. ඒ තමයි අපි පසුගිය සතියේදී සාකච්ඡා කරේ. මෙන්න මේ ශිෂ්‍යත්ව ජයමාර්ග 2021 ප්‍රශ්න පත්‍ර කටලේ 4 වෙනි ප්‍රශ්න පත්‍රයේ 2 වෙනි කොටස. මේකෙදී අපිට පුංචි අතපසුවීමක් වුණා. ඒ තමයි අපි 15 වෙනි ප්‍රශ්නය ගැන කතා කරොත් අපි කතා කරේ පහත සඳහන් වාක්‍ය දෙමළෙන් කියන ආකාරය සිංහලෙන් ලියන්න කියලා. තිරේ දිස් වෙනවා නිවැරදි පිළිතුර ගුරුතුමා අතන කියන සිංහල වාක්‍යයට නිවැරදිව ඕගොල්ලන් දමිළ භාෂාවෙන් සඳහන් කරන්න ඕනේ ආසිරියර් අංගේ කියන පිළිතුර තමයි එන්න ඕනේ. තාක්ෂණික දෝෂයක් නිසා මේ ප්‍රශ්නය වෙනුවට අපි වෙනත් දෙයක් තමයි ඔයගොල්ලන්ට ඉදිරිපත් කරේ. ඔන්න ඒ වැරද්ද අද දවසේදී අපි නිවැරදි කරා. ඒක නිසා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍රේ ඔයගොල්ලෝ වැරදි දාගෙන තියෙනවා නම් හරි පිළිතුරට ඒක දැන් හදාගෙන ඒ ලකුණත් එකතු කරගන්න ඒ ලකුණු ටිකට. එහෙමනම් ඉතින් අද අපි බොහෝ දේ කතා කරා. ඔයගොල්ලන්ගේ දැනුමට අවශ්‍ය කරන හෙට දවසේදීත් අපි සූදානම් වෙනවා. ඔබේ දැනුමට අවශ්‍ය බොහෝ දේ අරගෙන. එහෙමනම් අද අපිත් එක්ක අපේ ස්මාර්ට් ක්ලාස්රූම් එක ස්මාර්ට් විදියට කරගෙන යන්න අපිට මේ මැදිරියට ආවේ උඩුගම්පල ප්‍රාථමික විද්‍යාලයේ
ප්‍රාථමික විද්‍යාලයේ ආචාර්ය අජිත් කුලරත්න සර්. ඉතින් සර් ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වුණාට. ඒ වගේම තමයි පුංචි ඔයගොල්ලන්ට අද මේ කතා කරපු දේවල් සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් සර්ට කතා කරන්න මෙන්න මේ දුරකථන අංකයට 0777යි 037යි 989 0777යි 037යි 989 කියන දුරකථන අංකයට. එහෙමනම් ඔන්න අදට අපේ නැනමිහිර ස්මාර්ට් ක්ලාස් රූම් එකෙන් අපි සමු අරගෙන යනවා. හෙටත් අපි යනවා ස්මාර්ට් විදිහට අපේ ක්ලාස් රූම් එකෙන්. එහෙමනම් පුංචි ඔයාලට හෙට දවස වෙනකන් හැමදාමත් අපි ප්‍රාර්ථනා කරනවා සුබ සහ ජය. ආයුබෝවන්. නැනමිහිර ශිෂ්‍යත්ව ජය මග 2021 ප්‍රධාන අනුග්‍රහය එයා ගොඩනගන්නට පෙරටම යමු. සමපෝෂ බ්‍රෙක්ෆස්ට් එකෙන් පටන් ගමු. බැංකු සහකරු. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට TOC රන් කැකුළු ස්මාර්ට් කිනුම. මට හරි පාළු